திருவன் சரணாய் செதஹெத்தி பின்னத்துண்ணி. அது தவசே மா பின்னத்துண்ட கீழே தென்ன பலாபுரத்து வின்னி சயுத்த நிக்காயே தேவபுத்த சயுக்தையே ஜரா வக்கையே சதஹான்ன ஜரா சூத்திர தேசனாவ் மே தேசனாவே சதஹாங்கினவா. එක්තරා දෙවි කෙනෙක් බුදුරජාණන් වහන්සේ මුණ ගැහෙන්න මුළු ජේතවනාරාම බබළුවාගෙන බුදුරජාණන් වහන්සේ මුණ ගැහෙන්න ආපු දේවතාවා බුදුරජාණන් වහන්සේගෙන් ප්‍රශ්න කීපයක් විමසනවා. පිනතුනේ මේ බුද්ධ දේශනාවල මේ සංයුක්ත නිකායේ දේවපුත්ත සංයුක්තේ පුරාම දෙවියන්ට බුදුරජාණන් වහන්සේගෙන් අහන්ට යෙදුණු ප්‍රශ්න තමයි මේ සංයුක්ත නිකායේ දේවපුත්ත සංයුක්තේ පුරාම තියෙන්නේ. එහෙම බලනකොට දෙවියන්ට බොහෝ ප්‍රශ්න බොහෝ ගැටලු තිබිලා තියෙනවා. හැබැයි මේ ප්‍රශ්න දෙවියන් විමසුවත් ඇත්තටම මේ ප්‍රශ්න දෙවියන්ට වඩා මිනිස්සයන් වෙච්ච අපටයි වැදගත් වෙන්නේ. අපේ ජීවිතවලට වටින්නේ දෙවියෝ මේ ප්‍රශ්න අහුවත් මේ ප්‍රශ්න වටින්නේ අපිට. මේ දේවතාවා බුදුරජාණන් වහන්සේ මුණ ගැහෙන්න ඇවිල්ලා අහනවා බුදුරජාණන් වහන්සේගෙන් කින්සු යාව ජරා සාදු කින්සු සාදු පතිට්ඨිතං කින්සු නරාණං රතනං කින්සු චෝරේති දූහරಂತಿ. ප්‍රශ්න හතරක් අහනවා. කින්සු යාව ජරා සාදු. කින්සු කියලා කියන්නේ කුමක්ද? ජරා සාදු. ජරා කියලා කියන්නේ පිනතුනි වයසට යනවා කියන එක. දිราපත් වෙනවා කියන එක. වයසට යන කම්ම සාදු යහපද්දී මොකද්ද කියලා අහනවා. කින්සු යාව ජරා සාදු. වයසට යන කම්ම කළ යුතු හොඳම දේ මොකක්ද කියලා මේ දේවතාව අහනවා. ඊළඟට අහනවා කිංසු සාදු පතිට්ඨිතං. පතිට්ඨිතං කියන්නේ පිහිටා සිටීම. කිංසු සාදු මොකක්ද යහපත්? පිහිටා ඉන්න හොඳම දේ මොකක්ද? යහපත් දේ මොකක්ද? පිහිටා සිටීම යුතු දේ මොකක්ද? පිහිටා සිටිය යුතු දේ මොකක්ද කියලා අහනවා. ඊළඟට කිංසු නරාණං රතනං. මිනිස්සුන්ට නරාණං නර කියලා කියන්නේ මිනිස්සු. මිනිස්සුන්ට වටිනාම මාණික්ක කුමක්ද? රතනං කියලා කියන්නේ මණික්. රත්න කියලා කියන්නේ මණික් වලට. මිනිස්සුන්ට වටිනාම මණික මොකක්ද? කින්සු චෝරේ හිදුහරಂತಿ. චෝර කියලා කියන්නේ හොරුන්ට. හොරුන්ට දූහරන්ති පැහැරගන්න බැරි දේ මොකක්ද? මේ දේවතාවා ඔබට මම නැවත පැහැදිලි කරන්නම්. මේ දේවතාව අහන ප්‍රශ්න වයසට යනකම්ම කළ යුතු දේ මොකක්ද? ඊළඟට පිහිටා සිටිය යුතු හොඳම දේ මොකක්ද? මිනිස්සුන්ට තියෙන වටිනාම මැනික මොකක්ද? හොරුන්ට හොරකම් කරන්න බැරි දේ මොකක්ද කියලා බුදුරජාණන් වහන්සේගේ මේ දේවතාව විමසුවා. බුදුරජාණන් වහන්සේ බොහොම ලස්සන බොහොම වටිනා පිළිතුරක් ලබා දුන්නා. අත් බලමු මේ දේ සඳහන් වෙන්නේ කොහොමද කියලා. සීලං යාව ජරා සාදු. ජරාවට යනකම් වයසට යනකම් කළ යුතු හොඳම දේ තමයි සීලය, සිල්වත් වීම. වයසට යනකම්ම සිල්වත් වීම තමයි වටින්නේ. සද්දා සාදු පතිට්ඨිතා. සද්ධාව තුල පිහිටීම තමයි වටින්නේ. පඤ්ඤා නරාණං රතනං. ප්‍රඥාව තමයි මිනිස්සුන්ට වටිනාම රත්නය. පුඤ්ඤං චෝරේති දූහරಂತಿ. පුඤ්ඤං චෝරේති දූහරಂತಿ. පින තමයි හොරුන්ට හොරකම් කරන්න බැරිදේ. හොරුන්ට පැහැර ගන්න බැරිදේ. බලන්න පින්නතුනේ
බුදුහාඳුරු බොහෝම වටිනා බොහෝම උතුම් පිළිතුරක් බුදුහාඳු ලබා දුන්නා. මිනිස්සු වෙච්ච අපි වයසට යනකම්ම කළ යුතු හොඳම දේ තමයි සිල්වත් වෙන එක. පින්තුනි කල්පනා කළ බලන්න බෞද්ධ ලෝකේ අපි වර්තමාන අපේ රටේ සිල්වත් වෙන එක වයසට ගියාම කරන්න ඕන එකක් කියලා හිතාගෙන ඉන්නවා. සිල්වත් වෙන එක වයසට ගියාම කළ යුතු එකක් නෙවෙයි. ළමා කාලේ, තරුණ කාලේ, මැදි වයසෙත්, වැඩිහිටි වයසෙත් වයසට ගියාමත් දිราපත් උනත් ආරක්ෂා කළ යුතු දේ තමයි සිල්වත් වීම, සීලය. ඒ නිසා අපේ රටේ තරුණයත්තු සිල් සමාදන් වෙන එක අඩු වෙලා. ඒ අය වයසට යනකම් ඉන්නවා සිල් සමාදන් වෙන්න. පිනතුනි වයසට යනකම් හිටියම ඒ ජීවිතේ යම් දවසක අතර මඟදී නැති වුණොත් එහෙම අපරාධ නේද? ඒ සිල්වත් වෙන්න තිබිච්ච අවස්ථා නැතුව දුස්සීල වෙලා ඉඳලා මියපරලෝ ගියානේ. මොකද්ද සිල්වත් වෙනවා කියන්නේ? සිල්වත් වෙනවා කියලා කියන්නේ මේ හිතට හිතෙන සිතුවිලි, නරක සිතුවිලි කටින් කයෙන් ක්‍රියාත්මක වෙන්න දෙන්නේ නැතුව පාලනය කරන එක තමයි සීලය. කොටින්ම කිව්වොත් සිත, කය, වචනය සංවර කර ගැනීම. නැත්තම් අපි මේකට තව වචනයක් කිව්වොත් ඉවසීම කියලා කියන්න පුළුවන්. හිතට හිතෙන නරක සිතුවිලි, නපුරු සිතුවිලි කයෙන් වචනයෙන් දෙකින් ක්‍රියාත්මක වෙන්න නොදී ආරක්ෂා කරගන්න එක සීලයක්. ඔබ කල්පනා කළ බලන්න, ඔබට හිතන දේ ඔබ ක්‍රියාත්මක කරන්න ගිහිල්ලා ඔබට හිතුණු නරක දේ ඔබ කයෙන් වචනයෙන් ක්‍රියාත්මක කරන්න ගිහලා ඔබේ ජීවිතයේ ඔබ ප්‍රශ්න වැඩි කරගත්ත නේද? ඔබට කෙනෙක්ව ඝාතනය කරන්න හිතුණොත් ඔබ ඒක ක්‍රියාත්මක කරන්න ගිහිල්ලා ඔබ ජීවිතය නැති කරගත්ත නේද? එතකොට ඒ සීලය වයසට ගියාම තියෙන ඕන එකක්ද? ඔබට මතක ඇති පහුගිය දවස්වල දකුණු පළාතේ මාතර දිස්ත්‍රික්කේ තරුණ වයසේ දරුවෙක් තවත් දරුවෙක්ගේ ජීවිතේ නැති කළා. එතකොට මෙන්න මේ කාරණාව දැනගෙන තිබුණනම්, බුදුහාඳුරන්ගේ දහම දැනගෙන තිබුණනම් සීලයයි වයසට යනකම් ආරක්ෂා කළ යුතු, රැකගල යුතු, කළ යුතු දේ කියලා ඒ ළමයා කවදාකවත් තමන්ගේ යාළුවාගේ ජීවිතේ නැති කරන්නේ නැමේ. සමහර ඇත්තෝ තමන්ගේ මව්ගේ ජීවිත නැති කරනවා. සමහර ඇත්තෝ තමන්ගේ පියාගේ ජීවිතේ නැති කරනවා. ඒ ආවේගය නිසාලු. ඔව්, ආවේගය නිසා තමයි. ඒ ආවේගය පාලනය කරන්න තමයි මේ සීලයක් බුදුහාඳුරු කියලා දුන්නේ. ගීයාගේ නිත්‍ය සීලය පංචශීලය. ඔබ පංචශීල් පද ටික ආරක්ෂා කළොත් ඔබට හැදෙන ලෙඩ, වැටෙන ලෙඩ, දාගන්න ලෙඩ එකක්වත් නැහැ. ඔබට සතුටින් ජීවත් වෙන්න පුළුවන්. ඒ නිසා හිතට වහල්ව කටයුතු කරන්න එපා. හිතට තමන්ව පාලනය කරන්න දෙන්න එපා. තමන්ව පාලනය කරගන්න. එතකොට ඔබ ආරක්ෂා වෙනවා. ඔබට රැකවරණය ලැබෙනවා. ඒ නිසා පින්නතුනි, පින්වත් දරුවනේ, සීලය කියන එක වයසට යනකම් ආරක්ෂා කරන්න. ඔබට තියෙනවා පන්සිල්, පොහොය අටසිල්, මේව ආරක්ෂා කරන්න. එතකොට ඔබ ආරක්ෂා වෙනවා. ඊළඟට බුදුහා දේශනා කරනවා සද්දා සාදු පතිට්ඨිතා. පිහිටා සිටිය යුතු හොඳම දේ තමයි සද්ධාව. සද්ධාව යනු පින්නතුනි තුරුණුවන් කෙරෙහි තියෙන පැහැදීම. අපි බුදුරජාන් වහන්සේ ගුණ වශයෙන් හඳුන ගන්න ඕනේ. ඒ ධර්ම රත්නයේ ගුණ වශයෙන් හඳුන ගන්න ඕනේ. ශ්‍රාවක සංඝ රත්නයේ ගුණ වශයෙන් හඳුන ගන්න ඕනේ. මේ බුද්ධ ශාසනයේ පින්නතුනි හරියට පදනම වගේ සද්ධාව කියන එක. සද්ධාව නැත්නම් ඔබට සිල් රකින්න බැරි වෙනවා. සද්ධාව නැත්නම් ඔබට පින් කරගන්න බැරි වෙනවා. සද්ධාව නැත්නම් ඔබ බෞද්ධයෙක් වෙන්නේ නැහැ. බෞද්ධයෙක් වෙන්න තියෙන එක ක්‍රමයක් තමයි
සද්ධාවන්ත බව. ඔබට සෝවාන් ඵලය ලබන්න සකදාගාමි වෙන්න යමා මහ නිවෙනින් සැනසෙන්න මහරහත් බව ලබන්න මේ සසරෙන් එතර වෙන්න සද්ධා උපකාරී වෙනවා. පළවෙනියෙන් පින්නතුනි බුදුහාඳුරු කවුද කියලා හඳුන ගන්න. බුදුරජාන් වහන්සේ නව අරහාදී බුදු ගුණ ගැන හොඳට හොයලා බලලා ඒ ගුණ දිහා බලලා සද්ධාව ඇති කරගන්න. ඒ ධර්මරත්නේ ගුණ මෙනෙහි කරමින් සද්ධාව ඇති කරගන්න. ශාවක සංඝරත්නේ ගුණ හොඳට අධ්‍යයනය කරලා හොඳට අහලා ශ්‍රවණය කරලා සද්ධාව ඇති කරගන්න. ඒ සද්ධාව තුළ පිහිටීමම තමයි වටින්නේ කියලා බුදුරජාන් වහන්සේ දේශනා කළා. ඊළඟට බුදුරජාන් වහන්සේ දේශනා කරනවා පින්නතුනි පඤ්ඤා නරාණං රතනං ප්‍රඥාව තමයි මිනිසුන්ට තියෙන වටිනාම මැණික. පින්නතුනි කොහොමද ප්‍රඥාව ඇති වෙන්නේ? පළවෙනි එක සුතමය පඤ්ඤා. හොඳට බුදුරජාන් වහන්සේ නමකගේ ධර්මය අහන්න ඕනේ. දැන් මේ මොහොතේ පින්නතුන් කරන්නෙත් ඒක. මේ ධර්මය අහනකොට ඔබට මේ ධර්මය අහලා ඔබ නිකන් ඉන්නේ නැහැ. චින්තාමය පඤ්ඤා. හිතින් හිතනවා. කල්පනා කරනවා. මේ ධර්මය නිවැරදිද? රාගය ඇති වෙන ධර්මයක්ද? ද්වේෂය ඇති වෙන ධර්මයක්ද? මෝහය ඇති වෙන ධර්මයක්ද? නැත්නම් මේ ධර්මයේ රාගය සංසිඳෙන, ද්වේෂය සංසිඳෙන, මෝහය සංසිඳෙන ධර්මයක්ද කියලා ඔබ හිතින් හිතනවා. ඒක චින්තාමය පඤ්ඤා. ඊළඟට භාවනාමය පඤ්ඤා. භාවනාමය කියන පඤ්ඤා කියලා කියන පිටුනේ වඩනවා කියන එක තමයි භාවනා කියලා කියන්නේ. ඔබ හිතින් හිතපු එක ඔබේ ජීවිතයට පුරුදු කරනවා. ඒ ජීවිතය දිහා බලනවා බුදුහාඳුරගේ ධර්මයට අනුව අනිත්‍ය දුක්ඛ අනාත්ම වශයෙන්. ඔබේ එන ඔබට සිතට එන ඔබේ සිතට එන සිතුවිලි දිහා අනිත්‍ය දුක්ඛ අනාත්ම වශයෙන් බලලා අකුසල සිතුවිලි නම් ඒවා බැහැර කරනවා. කුසල සිතුවිලි නම් ඒවා වර්ධනය කරගන්නවා. ඒ විදිහට මේ ධර්මයේ ජීවිතයට එකතු කරගන්නට ඔබ ප්‍රඥාවන්ත වෙනවා. ඒක තමයි මිනිස්සුන්ගේ ජීවිතයට වටිනාම මෙනික. පඤ්ඤා නරාණං රතනං. ඊළඟට බුදුරජාන් වහන්සේ දේශනා කරනවා පුඤ්ඤං චෝරේති දූහරಂತಿ. පින තමයි හොරුන්ට ගන්න බැරි එකම දෙය. පින තුනේ ඔබේ ජීවිතයේ ඔබ ගොඩනගාගත්ත ගෙවල් දොරවල් යාන වාහන දරුවන් එවාගේ මිල මුදල් මේ සියල්ල හොරුන්ට ගන්න පුළුවන්. හැබැයි ඔබ හම්බ කරපු දේ එකතු කරලා ඔබ පිනක් කළා නම් ඒ පින කිසි කෙනෙක්ට ගන්න බෑ. හිතන්න ඔබ හම්බ කරපු මුදල් යම් මුදලක් ගෙදර දොර ජනෙල් ටික ඔක්කොම ඇරලා දාලා මේසයක් උඩ ගෙදර මැද සාලේ මේසයක් උඩ තියලා තියන් තියලා ඔබ කොහේ හරි යන්න ඒ මුදල් වලට මොකද වෙන්නේ? කවුරු හරි දැක්කොත් ඒක හොරගම් කරනවා. හැබැයි ඔබ මහා පින්කමක් කරලා දන් ටිකක් දීලා ඔබ හොඳ පින්කමක් කරලා ඒ පින්කමෙන් ඔබ සතුටු වී ඉන්න මොහොතදී ඒ සතුට කාටවත් හොරගම් කරන්න බෑ. ඒ නිසා පින්නතුනි නිතර පින් කරන්න. දැන් අප සමහර පින්නතුන් ඒ සතර මහා නිධානයේ පහළ වෙනකම් බලන් ඉන්නවා. නිධාන කියන්නේ පින්නතුනි තැම්පත් කරනවා කියන එක. නිධාන හතරක් බුදුහාඳුරු දේශනා කරනවා තාවර, ජංගම, අංගසම, අනුගාමික නිධාන කියලා. තාවර කියලා කියන්නේ ස්ථිර දේවල්. මේ ඉඩ කඩන් ගෙවල් දොරවල් ස්ථිරයි. ඒව කාටවත් එහෙම කරන්න බෑ. ඒකත් නිධානයක්. ඊළඟට ජංගම නිධාන. ජංගම නිධාන කියලා කියන්නේ එහාට මෙහාට කරන්න පුළුවන් දේවල්. මිල මුදල්, යාන වාහන මේවා ජංගම නිධාන. අංග සම නිධාන කියලා කියන්නේ එකක් දරු සම්පත්තිය, අනික තමන් ලබාපු අධ්‍යාපනය.
අනුගාමික නිධාන කියලා කියන්නේ තමන් කරන ලද පින් පුණ්‍ය ධර්මයන් පින තුනේ ඔය තාවර නිධාන ජංගම නිධාන අංග සම නිධාන ඕන කෙනට හොරකම් කරන්න පුළුවන් හැබැයි තමන්ගේ පසුපසෙන් ඇවිල්ලා සමන් තමන්ට සැප විපාක දෙන අනුගාමික නිධානේ නැමෙති පින් පුණ්‍ය ධර්මයන් කාටවත් හොරකම් කරන්න බෑ ඒ නිසා සදහැති පින්තුනි බුදුරජාණන් වහන්සේ මේ කාරණා ටික අර දේවතාවට ප්‍රකාශ කළාම ඒ දේවතාව බොහෝ සතුටටපත් වුණා සතුටටපත් වෙලා බුදුරජාණන් වහන්සේට වන්දනා කරලා නොපිනී ගියා සම මේ කාරණා හතර ඔබ හොඳට මෙනෙහි කරන්න ඔබ සිල්වත් වෙන්න ඔබ සද්ධාව තුළ පිහිටන්න ඔබ ධර්ම ශ්‍රවණය කළ ප්‍රඥාව ඇති කරගන්න ජීවිතයේ ඇත්ත ඇත්තටින් දකින්න එක තමයි ප්‍රඥාව ඒ ඇති කරගන්න හොඳට පින් කරන්න කාටවත් හොරකම් කරන්න බැරි ඒ තුල ඔබේ ජීවිතය සකස් කරගත් ඔබ සාර්ථක පුද්ගලයෙක් බවට පත් වෙයි ඔබට සාර්ථක වෙන්න නම් සතුටින් ඉන්න නම් මෙන්න මේ කාරණා තුන හොඳට පුරුදු කරන්න ඒ සඳහා පින්නතුන්ට ශක්තිය ලැබේවා හැම දිනාටම සම්මා සම්බුදු සරණයි.